තොටේ වතුර තිබ්බාට කුරේ අමාරුට Bouncing, bounce, bouncing, oh, bouncing, bouncing. සාන්තයි. ගෙනියන්න පැකට් එකක් ආයුබෝවන් බෞද්ධ නිසා කිව්වේ බුදු සරණයි. දැන් රැප් අංක එක මල් සින්දු කාලේ පරණ ලබු තිත්තයි පාට අපු දස්ස කාලේ මේක ගස්ම ගාලා හැට්ට පැන්න මැටලන්ට්ලා දෙයියන් පල්ලා තරුණයි. සංගීත රෝල මාග මේක මේක හිප් හොප් අංශේ සිංහලු නාට සමහරුන්ට කියවන්න බෑ යන්සේ. මේවා රස දෝසේ දකුණේ තමයි වාසිය. අපෙන් එකක් ගැහුම කෙල්ලන්ට මාරු වෙනවා මාසිය. අපිට ඉහළට යන්න ගල්ලකුත් නෑ පහළට යන්න අලේකුත් නෑ. ඉන්න තැන ගලසරම ඉන්නයි try එක ෆුල්ම. උඹලා ගහගෙන යනවා පර රැල්ලක් ආම. ලෙඩ්ඩේ හොඳ වෙයි ඉල්ලන් කෑම. ගැරන්ඩිය වෙන්න බෑ මැරුම් කන්න මගේ ඇති මුල්ම. අනේ වෙනයි මචං ලූලා වෙනයි සද්ද වෙනයි මචං නාද වෙනයි හේ කිඹුලා වෙනයි මචං හූනා වෙනයි මේ බස්ස වෙනයි බක මුහුණා වෙනයි. අනේ වෙනයි මචං ලූලා වෙනයි හේ සද්ද වෙනයි මචං නාද වෙනයි කිඹුලා වෙනයි මචං හූනා වෙනයි මේ බස්ස වෙනයි බක මුහුණා වෙනයි. ආහා විනෝදාංශේ පොම් කිරීම ගොබ්බයෝ. අපි එළ පොරවල් අස්සේ කරන්නේ නෑ කුප්පයෝ. දානට පිළිතර මගුලට මලාට එන්නේ නැති කුලාඩි පොරවල් බරට ඕක් දෙනවා අපිට කිරි සප්පයෝ. ඈ? ඔව් ඔල්ලුවට ගැහුම ආටිස්කම ගුරුත්වාකර්ෂණය අඩුවෙන් තේරෙයි පාවි පාවි හිටපන් එපා උඩ යන්න බුෆේ දාලා දෙන්නේ පාට හතෙන් බඩ යන්න. කරකලා ගත්තම් පිළිඩ මොංගල් වෙලාගේ SP වදින්නේ අඩුවෙන්. යුද්ධ අප්පුඩි ගහනවා කෝචොක් කරනවා කොස් කරේ කොටන්නේ කඩුවෙන්. රැප් එක ෆිට් එක දෙනවා මම ලැට් එක වගේ අවුස්ස ගන්නවා පැටියෝ. මම මේ ගෙම්බෙක් වුණත් බං ගේම් ඉල්ලන්නේ කොහෙවත් යන පලන් ගැටියෝ. සාන්ත අයියෝ හරි හරි. All මැස්සෝ 500 200යි 500 200යි හාල් මැස් හාල් මැස්සෝ. කරවල කට කන්නේ සූපු කරලා ඒ බං අපේ හැටි. වාචල් කට මේක අවුස්සගෙන කන්න එපා ගුටි. අඩියක් අඩියක් ගානේ දාලා කොල්ලෝ හන්දේ හව බෙටි. සැපට නින්ද යනවා ඇල වුණාම බීම ගොම මැටි. රෑට රෑට ග්‍රීස් යක නගිනව ගස්. පාට පාට ජංගි හොරුන්ට දැන් කන්න වෙන්නේ පස්. රූට රූට ඉන්න එපා කොළුව වගේ ළඟම බස්. අපි කට සූපු කරන්න ඇති වෙනකන් කාලා මස් කාපෝ. පදම සැර වැඩි වගේ කොළුවට. දෙහි ගෙඩිය මිරිකලා දාපන් මුගේ ඔළුවට. අද කාලේ සිරිමත්ලා මාර ආසයි හෙළුවට ශානක් රොට නැත්ත කඩන් ගිහින් දීපා බං මේ එළුවට. නැට ඉඳන් ගොම läග්ග හින්දා හරක් නැග්ග වලේ තෙලේ වැඩි වුණාම මොලේ දාලා ගන්න ඕනේ ඇලේ. කැලේ ඉඳලා ඇවිත් කොළඹ කොළුව හොයන සල්ලි කොලේ කරන්න බැරි වැඩ මොනවට කරන්න යන වාද බොලේ. රෙද්දක් ඇඳ පාර යන්නේ කොහමද බොල දැන්? සීනි කෙහෙල් නෙමෙ වටින්නේ ආන මාළු කැන්. පූජා කරන්න කලින් හොදලා ගනින් දාලා පැන්. ට්‍රැක්ටරේ අයියා කිව්වා මල්ලි වැඩි ලාලු සඳ කැන්. රට බීම අගුණයි දරුවෝ අර්ශ සමහරුවට ඇද්දන් නෑම. උරුමයි දරුවෝ කට වැඩි අයට කොත්ත මල්ලි ටික කම්බලා බීපන් උඹේ බයට කොහේ ගියත් කමක් නෑ. උඹ ගෙදර වරෙන් හයට. අනේ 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 ගහන්න එපා ගහන්න එපා අනේ අනේ අනේ. ගන්න හුක් එක දාන්න. ඔතෙන්ට හුක් එක එන්න ඕනේ. ඔන්න ඔතෙන්ට ඔන්න ඔතෙන්ට. ඔතෙන්ට එන්න. අනේ වෙනයි මචං ලූලා වෙනයි සද්ද වෙනයි මචං නාද වෙනයි හේ කිඹුලා වෙනයි මචං හූනා වෙනයි මේ බස්ස වෙනයි බක මුහුණා වෙනයි. අනේ වෙනයි මචං ලූලා වෙනයි හේ සද්ද වෙනයි මචං නාද වෙනයි කිඹුලා වෙනයි මචං හූනා වෙනයි මේ බස්ස වෙනයි බක මුහුණා.